දෙයෝ විට සුන්දර ප්‍රසංගය ප්‍රසංගය ප්‍රසංගය. ෆ්ලෑෂ්බැක් රිද්මයට ගයන ගීතරු රැසක් පිරිමරාගෙන පිරිමරාගෙන. දෙයෝ විට ප්‍රාදේශීය සභා ක්‍රීඩාංගණයේ මාර්තු 1 වෙනිදා ඉරිදා රාත්‍රී 7:30ට සුන්දර ප්‍රසංගය දෙහිවල ප්‍රාදේශීය සභා ක්‍රීඩාංගණයේ. ඒ වගේම ප්‍රසංග ගෙන එන්නේ අපේ හිතවත් හීරියගොල්ල රංග රංග. ඒ වුණාට මචං වැඩේ බලුයි බලුයි බලුයි. වෙනදට ප්‍රසංග වල අපිට නෑ අපිට නෑ. හැබැයි ෆ්ලෑෂ්බැක් ආවොත් නම් අපිට නගින්න බෑ ඉතින්. ඒ වුණාට ප්‍රසංග වේදිකාව ගොඩ කරන ආදරණීය සංගීත කණ්ඩායම. ප්‍රසංගය ගොඩ කරන්නේ ආදරණීය නිවේදකවරුන් සොඳුරු හදවත් පිරිච්ච මිනිස්සු මිනිස්සු. දයාල් කාර්යසන් කාර්යසන්. ඉතින් එහෙමනම් ප්‍රසංගයේ රස විඳින්න නරඹන්නට ටිකට් පතක් මිලදී අරගෙන එදින දොරටුවෙන් ඔබට ලබාගත හැක. එන්න අපිත් එක්ක අත්වැල් බැඳගෙන සතුට විනෝදය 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 සංගීතය මිහිරියාව රස විඳින්නට ප්‍රසංගයේ ෆ්ලෑෂ්බැක් රිද්මයට දෙහියෝ විට්ට ජනගඟට හදසිතින් අපේ උණුසුම් ආරාධනා ආරාධනා.